හැලෝ ඉතින් හැමෝටම ඉතින් ඔයාලා අද සාධනෙ පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඔයාලා විශ්වාස කරනවද ඔයාලගේ ඉමේජ් එකක් වීඩියෝ එකක් ඔඩියෝ මැනේජර් එකක සාමාන්‍යයෙන් ඔඩියෝ අපි සින්දු අහන ඔඩියෝ මැනේජර් එක හංගලා තියන්න පුළුවන් කියලා. ඔව් ඇත්තටම සමහර කට්ටිය හිතා ගන්න බැරි සමහර කට්ටිය මේ වගේ දේවල් කරලා තියෙනවා. නමුත් අද මම ගෙනාවේ ඊටම සුපිරි ඉතින් සාමාන්‍යයෙන් මේක සාමාන්‍යක හොඳ ඇප් එකක්. ඉතින් අනිවාර්යයෙන්ම මේ ඇප් එක යූස්ෆුල් ඇප් එකක්. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝස් බලන්න අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා. එහෙනම් වීඩියෝ එක මතක කරනවා පල්ලෙහා තියෙන like button එකටත් පාරක් ගහගෙන අපි යමු අද වීඩියෝ එකට. right okay friends ඉතින් ඔයාලට මේක MB 16 වගේ පොඩි ඇප් එකක් තමයි තියෙන්නේ. ඉතින් මේක ඔයාලට download කරගන්න පුළුවන්. ඔයා මෙතන search කරන්න මෙතන ඇවිල්ලා audio manager කියලා. ඉතින් ඔයාලට මෙතන තියෙනවා hide photo video and app lock කියලා තමයි තියෙන්නේ. right okay මේකෙන් තමයි ඉතින් අතනෝ මේක සුපිරි මාරම ඒක හොයාගන්නවක්වත් බැරි සුපිරිම ඇප් එක. right අපි බලමු මේක කොහොමද මේ ඇප් එක setup කරගන්නේ කියලා. ඉතින් අනිවාර්යෙන් තව දැන් මතක් ගන්න ඕනේ මේ ඇප් එක step by step හරියටම වැඩි කරගන්න විදිහ කියලා දෙනවා. ඒ හින්දා අනිවාර්යෙන් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. right audio manager කියලා එකක් තියෙනවා. මෙන්න මේක අපි click කරගමු. ඉතින් ඔන්න මම එක click කරා. ඇප් එක click කරාට පස්සේ මෙන්න මේ වගේ තමයි interface එකක් එන්නේ. ෆස්ට් ටයිම් මෙන්න මේකද කියනවා. ඉතින් මේක අපිට කියලා දෙන්න ඕනේද නැත්නම් ඊට පස්සේ අපි මේක setup කරගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ pop up එකක්. ඒකේ pop up message එකක් මෙහෙම වැටෙන්නේ නැහැ. ඒක තමයි ගොඩක්ම හොඳ. ඉතින් ඔයාලා හිතනවාද කොහොමද මේ වගේ එකක අපි image එකක් වීඩියෝ එකක් හංගන්නේ කියලා? ඇත්තටම සමහරක් කට්ටියට තියා කාටවත් හිතා ගන්න බෑ. ඉතින් අනිවාර්යයෙන්ම මේ app එක රහස් app එකක්. අනිවාර්යයෙන්ම try කරලා බලන්න ඕන app එකක්. right මම කියලා දෙන්නම් වැඩි. මෙතනදී audio manager කියන එක උඩ ඔබාගෙන ඉන්න. ඒ කියන්නේ ටැප් කරන් ඉන්න. right ඊට පස්සේ ඔයාලට මෙතන option දෙකක් තියෙනවා. එකක් pin code එකක්, එකක් password එකක්. ඉතින් ඔයාලට කැමති නම් ඔයාලට මෙතනදී pin code එකක් එහෙම නැත්නම් password එකක් දෙන්න පුළුවන්. okay ඉතින් ඔයාලට කැමති නම් pin code එක password එක දෙන්න පුළුවන්. right මම ඔයාලට මෙතන උදාහරණයක් විදිහට මම ඔයාලට pin code එකක් දීලා අපි මේකට login වෙමු. right ඉතින් මෙන්න මෙතන setup pin code කියන තැනට මම 1 2 3 4 ඉතින් කියලා. හැබැයි ඔයගොල්ලෝ මේක 2 3 4 දෙන්න යන්න එපා. මොකද අනිවාර්යයෙන් මෙතන strong password එකක් දෙන්න ඕනි. ඇත්තටම මෙතනින් තමයි ඔක්කොම අපි කරගන්නේ. right මෙතන save කියලා option එකක් තියෙනවා. save කරගන්න ඔයාලට වෙනද pin code set කියලා පෙන්නුවා. right දෙන්න තියෙනවා audio manager එක. දැන් මම ඔයාලට මෙතනින් අයින් වෙලා ඉන්නම්. ඉතින් මම මෙතනින් අයින් වෙන්න. right ඔන්න මම audio manager එකට ආවා. ඔයාලට පේනවා ඇති අපිට volume up down ඔන්නෝ කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ගොඩක් සාමාන්‍ය කෙනෙක්ටවත් මන්න හිතන්නේ හොයාගන්න පුළුවන් කියලා. අනික මේ audio manager එක icon එක එකපාරක් click කරත් එහෙම අපිට login code එක දෙන්නේ නැහැ. ඉතින් ඒක සුමාරයි. ඉතින් ඔයාලට මේක උපාගෙන ඉන්න ඕනේ මේ app එකට login. right අපි බලමු කොහමද මේ app එකට අපි login වෙන්නේ කියලා. audio manager කෙනෙක් කලින් විදියටම ඔබාගෙන ඉන්න. right ඊට පස්සේ ඔයා අර දීපු pin code එක ඇතුළත් කරන්න. ඉතින් මම 1 2 3 4 කියලා දීලා. ඉතින් ඊට පස්සේ මේක first time නේ open කරේ අපි app එක. ඉතින් මෙතන permission එකක් ඉල්ලනවා. අපි permission එක ඉක්මනට දෙමු. ඉතින් අනිවාර්යයෙන් මෙතන access ඉල්ලනවා app එකට. ඉතින් ඒ හින්දා ඒ app එකට අපි access දෙන්න ඕනේ. right ඉතින් මම මෙතනදී audio manager කියන එක තියෙනවා. මෙන්න මෙතනදී access දෙනවා app එකට. right ඔන්න තියෙනවා interface එක. ඉතින් ඔයාලා හිතුවද audio manager එක image එකක් වීඩියෝ එකක් හංගන්න පුළුවන් කියලා? මේක මාර useful app එකක්. ඉතින් ඒක තමයි අනිවාර්යයෙන්ම වීඩියෝ එක ඉවරනකම් බලන්න කිව්වේ. right okay දැන් අපි බලමු අපේ gallery තියෙන image එකක් hide කරන්නේ කොහොමද කියලා. ඊට කලින් මම පෙන්නන්නම් මගේ gallery තියෙන image මම hide කරන ටික මම පෙන්නන්න. මොකද නැත්තම් ඔයාලා විශ්වාස කරන්නේ සමහර කට්ටිය මේකෙන් hide කරලා අතනින් hide වෙයිද කියලා. ඉතින් ඔයාලට මම ඒකත් පෙන්නන්නම්. මෙන්න gallery එකට ආවා. ඉතින් මම hide කරන්නේ මෙන්න මේ වගේ wallpapers ටිකක්. ඉතින් ඔයාලට හොඳට මතක තියාගන්න මෙන්න මේ wallpapers ටික තමයි මම hide කරන්නේ. නැත්තම් ඔයාලා බලන්නේ මම ආයිත් ඒක hide කරාට පස්සේ මම gallery එකට ඇවිල්ලා පෙන්නනවා කොහොමද මේ ටික hide වෙලාද කියලා. right pictures කියන එක click කරගන්න. pictures කියන එක click කරාට පස්සේ මෙතන plus mark එක click කරාට වැඩන්නේ. plus mark එක click කරොත් new folder එකක් හදා ගන්න පුළුවන් කියලා කියන්නේ. new album කියලා එකක් තියෙනවා. ඔයාලට කැමති නම් new folder එකක් නමක් දීලා මෙතනින් හදා ගන්න පුළුවන්. new album කියන එක දෙන්න. ඊට පස්සේ මෙතනින් plus mark එක click කරලා ඔයා gallery කියන එකට ගිහිල්ලා අපි image ටික select කරන්න ඕනේ. ඉතින් ඔන්න මම plus mark එක click කරලා gallery කියන එකට යනවා. gallery කියන එකට ආවට පස්සේ ඔයාලට පේනවා මම කලින් පෙන්නු photo ටික තියෙනවා. ඉතින් ඒ ටික තමයි මම hide කරන්න යන්නේ friends. ඉතින් මම මෙන්න මේක මෙන්න මේ වගේ ටිකක් hide කරලා දානවා. මෙන්න මේ වගේ wallpapers ටිකක් hide කරලා දානවා. ඔක්කොම wallpapers 8ක් තියෙනවා. මතක තියාගන්න මම ඔයාලට කලින් gallery එක පේනවා. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා hide selected file කියලා. ඒක new album එකක් විදිහට තමයි friends මෙතනින් hide වෙන්නේ. right ඔයා දැන් පොඩ්ඩක් back වෙලා බලන්න. pictures වලට යන්න. ඔයාලට වෙනවාදී මෙන්න new album එක අපේ image ටික hide වෙලා තියෙනවා. දැන් අපි යමු gallery එකට මේ ටික කොහොමද තියෙන්නේ කියලා බලන්න. අර
දැක්කද ඔයාලට පේනවා ඇති මෙතනින් ගියපු ටික දැන් නැහැ දැක්ක ටක් ගාලා අයින් වුණා අන්න ඒක තමයි කියන්නේ දැක්කනේ එතනින් අයින් වෙනවා කියන්නේ මෙතනුත් අයින් වෙන එක අයින් වෙනවම තමයි රයිට් ඉතින් ඊට පස්සේ කියලා දෙන්නම් මම වීඩියෝ එකක් අපි වීඩියෝ එකක් හයිඩ් කරන්නේ කොහොමද කියලා ඉතින් මම ඉමේජ් එකක් හයිඩ් කරන විදිය දැන් කියලා දුන්නා වීඩියෝ එක දැන් හයිඩ් කරන විදිය කියලා දීලා මේ ඔක්කොම අපි ආයි ගැලරියට ගන්න විදියත් අනිවාර්යෙන් කියලා දෙනවා රයිට් ඉතින් වීඩියෝ කියන එකට යන්න වීඩියෝ කියන එකට ගියට පස්සේ කලින් වගේමයි නිව් ඇල්බම් යන්න මෙතනදී පොඩක් ඇක්සස් දෙන්න වෙනවා රයිට් ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනදී ප්ලස් මාක් එක ක්ලික් කරලා වීඩියෝ එකක් අපිට දෙන්න ඕනේ ඉතින් මම වීඩියෝ එකක් ගැලරියෙන් දෙන්නම් රයිට් මෙතන තියෙනවා ෆ්‍රෙන්ඩ්ස් වීඩියෝ වගේ ඉතින් මම මේ ටික හයිඩ් කරන විදියට ටක් ගාලා කියලා දෙන්න මෙන්න මෙහෙම ඔන්නෝම ටිකක් හයිඩ් කරනවා මම 4ක් විතර හයිඩ් කරලා මෙන්න මෙතනින් ඕකේ දෙන්න රයිට් ඊට පස්සේ මෙන්න ඇල්බම් එකට ඒ වීඩියෝස් ටික ඇඩ් වෙලා තියෙනවට පේනවා ඇති මෙන්න මේ වීඩියෝස් ටික ඇඩ් වෙලා තියෙනවා ඉතින් මේ වගේ තමයි මේ වීඩියෝස් ඔන්න හයිඩ් කරලා තියෙන දැන් ගැලරියට ගියට වැඩක් නැහැ දැන් ඒ ටික නෑ ඉතින් කලින් කිව්වා වගේම තමයි ඔයා ගිහිල්ලා බලන්න එහෙම තමයි ඉතින් දැන් අපි බලමු කොහොමද අපි හයිඩ් කරපු පික්චර් එකක් ආයි අපි ගැලරියට ගන්න කියලා පික්චර්ස් යන්න නිව් ඇල්බම් යන්න මෙන්න මේ ටික සිලෙක්ට් කරන්න ඉතින් මම මෙන්න මේ ටික මෙන්න ටක් ගාලා සිලෙක්ට් කරගන්නවා සිලෙක්ට් කරලා අන්හයිඩ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා මෙන්න මේක ක්ලික් කරගන්න ඊට පස්සේ ඔරිජිනල් පාත් එකටම අපි වැඩ සෝරි මේක අන්න මේක දාන්න බෑන රයිට් අන්හයිඩ් රයිට් ඉතින් ඔන්න දැන් අපි බලමු ගැලරියට ගිහලා අර ෆොටෝ ටික වැටලාද කියලා ඕකේ ෆ්‍රෙන්ඩ්ස් ඔන්න මම ආවා දැක්කනේ ටක් ගාලා දැක්කනේ ආයි මේක හොඳ සුපිරි ඇප් එකක් දැක්කනේ ඉමේජ් ටික ආවා ඕකේ ෆ්‍රෙන්ඩ්ස් අපි බලමු දැන් අර අපි හයිඩ් කරපු වීඩියෝස් ටික අන්හයිඩ් කරගන්න ඉතින් ඒ ටිකත් සරලවම අර විදියෙම තමයි ෆ්‍රෙන්ඩ්ස් නිව් ඇල්බම් ගියා මෙන්න මේ ටික සිලෙක්ට් කරගත්තා ඉතින් මේක සිලෙක්ට් කරලා මෙන්න මෙතනදී ඔයාලට පේනවා ඇති අන්හයිඩ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා ඒක මෙන්න මේ වගේ ඒ පාත් එකටම වැටෙනවා රයිට් මම ඔයාලට පෙන්නන්නම් මේ වීඩියෝස් ටිකත් වැටලා තියෙනවා ඉතින් ඕකේ ෆ්‍රෙන්ඩ්ස් මේ තියෙන්නේ මම හයිඩ් කරපු WhatsApp වීඩියෝ ටික ගන්න ඔයාලට පේනදී ගැලරියට මෙන්න මේ ටික වැටලා තියෙනවා ඔයාලට පේනදී ගැලරි ඉන්නේ දැක්කනේ ඒ ටික වැටලා තියෙනවා ඉතින් අනිවාර්යයෙන් මේ ඇප් එක try කරලා බලන්න ඕනේ ඇප් එක right ඉතින් ඕක තමයි ෆ්‍රෙන්ඩ්ස් අද මම ගෙනාපු සුපිරිම ඇප් එක ඉතින් තව දෙයක් කියන්න ඕනේ ඔයාලා හිතන්නකො සාමාන්‍යයෙන් දැන් අපි මේකෙන් බැක් වුණා ඉතින් මේ ඔඩියෝ මැනේජර් අයිකන් එක දැන් ඔයාලට සාමාන්‍යයෙන් ගැලපෙන්නේ නැහැ කියලා ඔයාලා කැල්කියුලේටර් දැන් තියෙනවනේ ලොක් කරන්න පුළුවන් කැල්කියුලේටර් අනම්මන ඉතින් ඒ වගේ අයිකන් එකක් උනත් වෙනස් කරගන්න පුළුවන් ඒකත් මම අද මේ වීඩියෝ එකේදීම කියලා දෙනවා ඔඩියෝ මැනේජර් එක ඕපන් කරගන්න විදියටම මම ටක් ගාලා මේක ලොගින් වෙන්න right okay ඉතින් මෙන්න මෙම ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන setting කියලා ඔප්ෂන් එකක් තියෙනවා setting කියන ඔප්ෂන් එකට ආවට පස්සේ appearance කියලා ඔප්ෂන් එකක් තියෙනවා ඊට පස්සේ ඊට පස්සේ තියෙනවා change deciduous screen කියලා deciduous screen කියලා දෙනවා ඊට ඔයාලට මෙන්න මෙතන පේනවා preview ගණනාවක් තියෙනවා ඉතින් ඔයා සාමාන්‍යයෙන් කැල්කියුලේටර් එකක් වගේ නම් ගන්න ඔයාලට මෙන්න මෙතනදී මෙන්න මේක ඇප්ලයි කරගන්න පුළුවන් මෙතන ඇප්ලයි කරගන්න විදිය කියලා දෙනවා ඔයාලට සාමාන්‍යයෙන් උදාහරණයක් අපි කැල්කියුලේටර් එකක් ගන්න ඕනේ කිව්වම දැන් කැල්කියුලේටර් අයිකන් එක වෙනවා ඊට පස්සේ මෙතනදී activate කියන එක දෙන්න ඊට පස්සේ ඔයාලට මෙතන to activate screen enter the pin code අපි අර pin code එක මං ඇතුළත් කර ගන්නවා රයිට් ඔන්න ඒක හරි ඉතින් ඔයාලට පේනවා ඇති කැල්කියුලේටර් ඇප් එක අර ඔඩියෝ මැනේජර් එක කැල්කියුලේටර් ඇප් එකක් අයිකන් එකක් විදියට හැරුණා ඉතින් ඒ විදියටම තමයි මේ සීන් එක වෙන්නේ දැන් කැල්කියුලේටර් එකක් විදියට තමයි දැන් තියෙන්නේ දැක්කනේ ඔඩියෝ මැනේජර් එකක් විදියට නෙවෙයි දැන් තියෙන්නේ කැල්කියුලේටර් එකක් විදියට ඉතින් මං අර කෝඩ් එකම ආයි ගහන්න right okay දැක්කනේ කැල්කියුලේටර් එක විදියට තියෙන එක අයිකන්ස් ඔයාලට කලින් කිව්වා වගේම setting යන්න setting ගියා appearance ගියා change deciduous screen ගියා ඉතින් ඔයාට මෙන්න මේ වගේ කැමති අයිකන්ස් ඔයාට මේවට ඇප්ලයි කරගන්න පුළුවන් ඉතින් මේ ඇප් එක තවත් යූස්ෆුල් හොඳ ඇප් එකක් ඉතින් ඔයාට මෙතනදී අපේ ෆෝන් එකේ දාගන්න බැරි නෝට් එකක් උනත් මෙතනින් ඔයාට ප්ලස් මාක් එක ක්ලික් කරලා රයිට් කරගන්නත් පුළුවන් ඒකත් අනිවාර්යෙන් කරලා බලන්න දැන් ඔයාලට මම ඔයාලට කියලා දුන්නා පික්චර් එකක් වීඩියෝ එකක් හයිඩ් කරගන්න පුළුවන් සුපිරිම විදියක් ගැන ඉතින් මේක අනිවාර්යෙන් try කරලා බලන්න ඕන ඇප්ලිකේෂන් එකක් තව දෙයක් කියන්න ඕන ෆ්‍රෙන්ඩ්ස් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මතක තියාගන්න ඔයාලා වීඩියෝ එකක් ඉමේජ් එකක් හයිඩ් කරලා තියෙනවනේ මේ ඇප් එකේ ඔයාලා මේක අන්ඉන්ස්ටෝල් කරන්න යන්න එපා එහෙම වුණොත් අනිවාර්යයෙන්ම ඔයාලගේ ඉමේජ් වීඩියෝ නැති වෙනවා ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේ ඇප් එක අන්ඉන්ස්ටෝල් කරලා නැතුව තියාගන්න මොකද ගොඩක් කට්ටිය වීඩියෝ මේ වගේ කරාට කියන්නේ ඒගොල්ලෝ මේවා අන්ඉන්ස්ටෝල් කරන්න
මේ අපායව කියන්න ඉතින් ඔන්න මම වාලට කිව මොකද අනිවාර්යම නැත වාලක මේ වීඩියෝ මේජ් ලොස්ට වෙන්න පුළුවන් ඒ අනිවාර්යම ඒකත් මතක තියාගන්න එන යාලුනේ අදට ඔච්චරයි ඉතින් අද මම ගෙනාවේ වාලට මේ ීඩිය හයිට් කර ගම්පුල හොඳ සුපිරි ෆීජස් තින අප එකක් නිවර මේ අපේ ට්‍රයි කල බාන්න වාට වීඩියක වැදග තුනා කියල හිතනවන අනිවාරය පල්ලති නතු බට සබස්ක්‍රයි් බටන එක කලික් කරල බෙල්ලයික නොල් දාලා වීඩියක ලයිකයකුත් දාලා චාල ඇතක දිගටම එක තුලා එහෙනම් ඊළඟ වීඩියකින් හමිතුරු ගිහිල්ලෙන්න ජයවා